විශේෂයෙන්ම පහත රට වෙරළබඩ ප්‍රදේශවල ප්‍රමුඛව දක්නට ලැබෙන ප්‍රජාවකි. ඔවුන්ගේ සම්ප්‍රදායික ජීවනෝපාය වූයේ ධීවර කර්මාන්තය වන අතර එමගින් ඔවුන් රටේ ආහාර සැපයීමට හා වෙළඳාමට විශාල දායකත්වයක් ලබා දුන්හ. කරාව ජනයාගේ මෙම මුහුද හා බැඳුණු ජීවිතය නිසා ඔවුන් වෙළඳාම, නාවික කටයුතු සහ යුද කටයුතු සම්බන්ධයෙන්ද ඉතිහාසයේ වැදගත් භූමිකාවක් ඉසිලූ බව සඳහන් වේ. ඔවුන් සතුව තිබූ නාවික දැනුම සහ ධනය නිසා පසු කාලීනව වෙළඳ කටයුතු වලදීද ප්‍රබලත්වයක් අත්කරගත් අතර පෘතුගීසි සහ ලන්දේසි යුගවලදී වෙරළ බඩ ප්‍රදේශවල දේශපාලනික හා ආර්ථික වශයෙන්ද සැලකිය යුතු බලපෑමක් ඇති කිරීමට ඔවුන්ට හැකි විය. වර්තමානය වන විට මෙම ප්‍රජාව ධීවර හා වෙරළ.